හායි, අද මම මේ රයිස් එක අරගෙන ඇවිල්ලා තින්නේ කිරිබත්ගොඩ තියෙන මිලේනියම් ෆුඩ් සෙන්ටර් එකෙන්. දැන් මම මේක කාලා බලලා මේකේ රස කොහොමද කියලා කියන්නම්. මේකේ අරගෙන තියෙන්නේ සෙට් මෙනු එකක්. චිකන් සෙට් මෙනු එකක් තමයි මේ අරගෙන තියෙන්නේ. මේකේ තියෙනවා ෆ්‍රයිඩ් චිකන් කෑල්ලක් තියෙනවා, චොප්සි තියෙනවා, බාස්මති හාල්, චිලි පේස්ට්, බටු මෝජු වගේ තමයි තියෙන්නේ. බලමු කාලා. මේකේ රස කිව්වොත්, මේකේ තියෙන්නේ ගොඩක් සැර රසක් නැහැ. බාස්මති රස හොඳට එනවා. හොඳයි, රසයි. 10න් 8ක් වගේ දෙන්න පුළුවන්.